මූණට පුළා එක චික් කීමෙන් රජුට පාලනය කරන්න. පින්නත් ඒකවද සතෙක් කෑ ගැහුවොත් වෙන කෑරලෙක් කෑ ගහනවා. මොකද්ද කියන්නේ? අසුබයි කියනවා. කොවුලෙක් කෑ ගහනවා. සුබයි කියනවා. කුකුලෙක් හඬනවා. සුබයි කියනවා. දැන් කුකුලා හොඳයි, කෑරලා හොඳ නැහැ. අහිංසක සත්ව දෙන්න. කවුද මේක තීරණය කළේ? අපිම ඔළුවේ දාගෙන ඉන්නවා. මේක සුබයි, මේක අසුබයි කියලා. ඒ වගේම සමහර කරට සුත මංගල ඒ කිව්වේ. ditth mangala කියනවා. ওই දෙකම දැන් මම පෙන්නවා. ditth mangala කියන්නේ දැකලා, සුත මංගල කියන්නේ අහලා. ඔය ഘോഷාව තමයි බුදුහාමුදුරුවෝ කිව්වේ ඕවෑ ඇති දෙයක් නෑ. තමන් කරන්නේ මොකද්ද කියලා තමන්ගේ චේතනාව දිහා බලන්න. එතකොට සුබද අසුබද කියලා තීරණය කරන්න පුළුවන්. මොකද චේතනාහම් වික්කවේ කම්මං වදාමි කියලා දේශනා කළේ. බුදුහාමුදුරන් එහෙම තීද්දි මේවා විශ්වාස කරනවා නම් මොකෙද්ද? උපාසක සණ්ඩාලෙක. මේ පින්වතුන්ද මන් දන්නේ උපාසක චණ්ඩාලයෝද? මොකද මේ සිට 99ක් වගේ මේක විශ්වාස කරන්නේ නැද්ද? විශ්වාස කරනවා. රාහු කාලයේ බලනවා. බලනනේ අමු බොරුවක් රාහු කාලය කියන්නේ. කොහ ඒක කිසිම විදිහකින් විද්‍යාත්මක දෙයක් නෙමෙයි. බලන්න ඉරිදා සඳුද අඟහරුවාද බදාද කියලා ගණින දින ටිකවත් විද්‍යාත්මක එකක් නෙමෙයි නම් කොහොමද රාහු කාලයේ විද්‍යාත්මක වෙන්නේ? කවුද මේ විශ්වයේ ආරම්භයේ ඉරිදා තීරණය කළේ? මේ ඉර පායපු දවසින් ගන්නේ අපි ඉරිදා ගන්නේ. කවුද එදා ඉරිදා මේකයි කියලා තීරණය කළ කෙනා? සඳුද මේකයි කියලා තීරණය කළ කෙනා කවුද? මේ පස්සේ ඉංග්‍රීසි කැලෙන්ඩරෙන්නේ උකාවේ ඒගොල්ල සම්මත කරගත්ත දිනේ ඉඳන් ඉරිදා ඉඳන් පටන් ගත්තා. ඕකට කොහොමද ජ්‍යොතිෂය සම්බන්ධ වෙන්නේ? වෙනත්ටි කවදාවත් තමන්ගේ වැඩක් කරන්න ඕන නම් ඉරිදා සමුදන් ගහරත බදාද කරන්න ඕනේ. තමන්ගේ හිත පිරිසුදු නම් වෙලාව ඇවිල්ලා තියෙන නම් ඒ වෙලාවද කරන එකයි තියෙන්නේ. හැබැයි තමන්ට තමා පිළිබඳ විශ්වාසයක් අවශ්‍ය වෙනවා. එතකොට හැබැයි මේක මන් දන්නේ ඔයත්තන්ට විශ්ය වෙන්නේ නැහැ. මොකද ඔළුවේ මේක රැඳිලා කාරම් බැඳිලා තියෙන්නේ. පෝ සිකුරාද හොඳ නැහැ. නාන්නවත් හොඳ නැහැ. ඈ අඟහරුවාද හොඳ නැහැ. ඈ සෙනසුරාද හොඳ නැහැ. පිනත් කොහොමද විද්‍යාත්මක දෙයක් වුනේ? ජ්‍යොතිෂයේ තියෙනවා පුරපාලවිය, දියවක, පියවක, ඒ ආදි වශයෙන් තිති ගණන ඇවිල්ලා පසලොස්සකින් ඉවර වෙනවා. ඔක විද්‍යාත්මක නැද්ද? විද්‍යාත්මක නැද්ද? හඳ පායනවා නම් පායලා තියෙන පූර්ණ දවස පැහැදිලි නැද්ද? පැහැදිලි. පැහැදිලි නම් එදා මොනවකද පසලොස්සක වරදිනවද? නෑ. ඊට පස්සේ ටිකින් ටික අඩු වෙනවා. අඩු වෙනකොට අව තවටනවා කියන්නේ බැසගෙන යන. ඉතින් ටික ටික අඩු වෙනවා දවසින් දවස. හරියට 15ක් යනකොට සම්පූර්ණයෙන්ම හඳ නෑ. වරදිනවද? නෑ. බලන්නකෝ. නියම ජ්‍යොතිෂයට ආවොත් වරදින්නේ නෑ. බෞද්ධ ක්‍රමය කියලා කියන්නේ තිති ගැනීමෙන් ගන්න. බුදුහාඳුරෝ පොය තීරණය කරන්න කිව්වේ තිති ගැනලා. ඒත් දැන් අපි දන්නවා එහෙමනම් ඉර පායනවා වගේම ඉර බහිනවා. ඒ බහිනකොට මෙහෙම දෙයක්ත් තියෙනවා ජ්‍යොතිෂයේ. මේ පෘථුවියට යම් යම් ග්‍රහ තාරකාවන්ගෙන් යම් ශක්තියින් කිරණ ධාරාවන් එල්ල වෙනවා. ඒ කිරණ සමහරක් වෙලාවට දුෂ්ටයි, සමහරක් වෙලාවට ප්‍රසන්නයි. ඒක විශ්වයේ ඒක පිහිටලා තියෙන ස්ථානයට අනුවයි සිද්ධ වෙන්නේ. කොහොමද දැන් අපි හිතමු ඔයත්තන්ගේ මූණට මෙහෙම කරලා ටෝච් එකක් කෙලින්ම ගැහුවොත් ඒක දුෂ්ට ආලෝකයක්ද ප්‍රසන්න ආලෝකයක්ද? දුෂ්ට ආලෝකයක්. හැබැයි මේ පැත්තේ ඉන්න කෙනාට ඒක ප්‍රසන්න ආලෝකයක්. ඉතින් ඒ එළිය වැටෙන හරිය ඉන්නේ නැත්නම් එළිය ලැබෙනවා ප්‍රසන්නයි. නමුත් කෙලින්ම මෙතන ඉඳන් පරාවර්තනයක් දෙනවා අනිත් පැත්තට. ඒකින්ද පරාවර්තනයේ එළියක් දුෂ්ට නැද්ද? දුෂ්ටයි. දැන් ඒ අනුව එක එක ග්‍රහයාට එක එක ග්‍රහ ලෝකයෙන් ඒවා පිහිටලා තියෙන ආකාරය අනුව
අර පෘථිවියට එල්ල වෙන රශ්මිය හිටපු තැනට අනුව දුෂ්ට වීම හෝ ප්‍රසන්න වීම සිද්ධ වෙනවා. දුෂ්ට කිරණ ධාරාවක් පෘථිවියට ලැබෙනකොට ඒ මොහොත පෘථිවියට සුබ මොහොතක් නෙමෙයි. එවැනි වෙලාවට කටයුතු කරන්න එපා කියනවා. විද්‍යාත්මක නැද්ද? විද්‍යාත්මකයි. හැබැයි ඔය එන කිරණ ශක්තිය සම්පූර්ණයෙන්ම යටපත් කිරීමේ ශක්තිය අපිට තියෙනවා. අපේ ආධ්‍යාත්මික ශක්තියෙන් ওই විශ්ව කිරණ ධාරාව ඔක්කොම තල්ලු කරන්න කියලා. පංචශීල් ටික රකින්න කෙනෙක් ඕන වෙලාවක පටන් ගන්න ඕනෑම වැඩක් හරියනවා කිසි ප්‍රශ්නයක් නැතුව. හැබැයි කල යුතු වෙලාවට නුවණින් සලකලා පටන් ගන්න. මොකද එයාගේ තියෙන ශරීරයේ නික්මින රශ්මි ධාරාවක් ශරීරයේ ප්‍රතාපවත් බවක් තියෙනවා. අර විශ්ව කිරණ ධාරාව දුෂ්ට කිරණ ධාරාවක් නම් දුෂ්ට ශක්තියක් නම් ඒක විනාශ කර ගන්න. එයා ඉන්න තැන එයා කරන වැඩේට අරක බලපාන්නේ නැහැ. ඒකින්ද බෞද්ධයෙකුට නැකත් බලබල ඉන්න උමනාවක් නැහැ. නමුත් නැකත් වල අසත්‍ය සත්‍යයක් නැත්තේ නැහැ මේ සිද්ධාන්තය අනුව. හැබැයි නැකත් නැහැ කියලා බෞද්ධයෙක් නිකන් ඉන්න ඕනේ නැහැ. බෞද්ධෙක් නම් කරන්න තියෙන වෙලාවට කරන්න තියෙන වැඩේ කරන එකයි තියෙන්නේ. ඉතින් දැන් බලන්න හොඳ සුබ වෙලාවල් බලලා ග්‍රහ යෝග තෝරලා අනේ කසාද බඳිනවා. කසාද බඳිනා මාසයක් ඉන්නේ නැහැ. නැකත විපාක වශයෙන්ම කසාදෙත් කැඩෙනවා. නැද්ද එහෙම ඒවා? ඇයි කසාද කැඩෙන්නේ? දැන් නැකත වැරද්දද? නැකත මොනවා කරන්නේද? අර කාල කන්‍ය සිගරට් බීලා ලිංගේන්ද්‍රියන් දුර්වල වෙලා. එතකොට නැකතට කසාද බඳිනවා වැඩක් තියෙනවද? අද කොච්චර කසාද කැඩිනවද ඒ හින්දාම සිගරට් බීලා? මහා බේබද් එක්ක කසාද බඳිනවා නැකත් බලලා. හරියයිද? නෑ. ඉතින් පේනවනේ නැකත බොරු කියලා. එතකොටම මොකද්ද බලපාන්නේ? නැකත නෙමෙයි කර්මය බලපාන්නේ. ওই නැකත නැති වුණත් හොඳ සිල්වත් දෙන්නේ කසාද බැන්දොත් වැරද්දක් වෙයිද? වෙනත් නේ. දෙන්න හොඳට පන්සිල් රකින්නවනේ. ඔය එකම ලේ ප්‍රශ්න අරම මෙව මොකක්වත් නැහැ. ඔය කියන්නේ එකම ලේ කසාද බැන්නේ හොඳ නැහැ කියලා? ඒකත් ඕනේ නැහැ. ඒකේ ප්‍රශ්නයක් නැහැ. එකම ලේ වුණත් ප්‍රශ්නයක් නැහැ. පන්සිල් හොඳට රකින්නවනේ. මොකද මම කියන්නේ සාක්‍යයතුව සාක්‍ය වංශය ඇති වෙන්නේ කොහමද? අයියලා නම් ඊළඟින් තාත්තා කිව්වා අවදානම් සත්‍යයක් තියෙනවා. පුතාලට කිව්වා කරුණා කරලා යන්න මේ ප්‍රදේශය අතහරින්න. මොකද කුඩම්මා ඔයගොල්ලන්ව මරાવી පොඩි එක්කෙනාට රජකම දෙන්න. රජුරෝ ඉතින් මෝහෙන් රාගයෙන් රත් වෙච්ච වෙලාවක දීපු වරමක් හින්දා. දෙනමුත් රජයේ තාත්තා වශයෙන් නැග පුතා මං මලාට පස්සේ ඔයගොල්ලෝ කැමති දෙයක් කරගන්න. දැනට නම් ඉන්න එපා. මේ අම්මා ඔයගොල්ලන්ව මරාවි. අයියල යන්න හදනකොට නංගිලත් කිව්වා අයියල යනවා නම් අපි ඉන්නේ නැහැ කියලා. අයියලත් එකල ගියා. ඊළවන වැදුනා. වනවිලා ටික දවසක් යනකොට මේගොල්ලෝ හිතුවා දැන් මෙහෙම ගියොත් අපේ කුල પરම්පරාව නැති වෙලා යනවා. මේ මිනිසුන්ගේ කුල પરම්පරාවල පිරිසිදුකම් අපි දන්නේ නැහැ. ඒකින්ද પરම්පරාව සිඳින දෙන්න බෑ. අපි પરම්පරාව ඉදිරියට ගෙන යන්නට ඕනේ කියලා අයියල නංගිල අක්කල මල්ල සම්බන්ධ වෙලා ඒ પરම්පරාව ඉදිරියට ගෙනිච්චා. වැරද්දක් වුණායේද? නෑ. සිල්වත් බව තිබුණා ඒගොල්ලෝ ගාව. මොකද මේ සිල්වත් බව තුල ඇති වෙනවා ශරීරයේ ජීව රසායනික විපර්යාසය. මොකද සිල්වත් වෙන්නට අදිෂ්ඨානයක් තියෙන්න ඕනේද නැද්ද? අදිෂ්ඨානය වැරදි නොකරන්නට. වැරදි නොකර ඉන්න අදිෂ්ඨානවත්ව ඉන්නකොට ඒක මනසට දැඩි ශක්තියක් ලබන එකක් නෙමෙයිද? වීරියක් තියෙන්න ඕනේ. ඒ වීරිය තුල තමන්ගේ මනස සකස් වෙනකොට ඒක ශරීරයේ හෝමෝනයන්ට බලපානවා. ඒ හෝමෝන ක්‍රියාකාරීත්වය ප්‍රසන්නද අප්‍රසන්නද? දුෂ්ටද? ඒ වීර්යයේ හෝමෝන ක්‍රියාකාරීත්වය ප්‍රසන්නද දුෂ්ටද? ප්‍රසන්නයි. ඒ ප්‍රසන්න හෝමෝන ධාරාව සම්පූර්ණයෙන් නිරන්තරයෙන් ශරීරයේ ක්‍රියාත්මක වෙනකොට මොළයට මොකද වෙන්නේ? මොළයේ සෛල ක්‍රියාකාරීත්වය ප්‍රසන්න වෙනවා. එතකොට බුද්ධි වර්ධනය සිද්ධ වෙනවා. ඒ වගේම ශරීරයේ සම්පූර්ණයෙන්ම ජීව රසායනික ක්‍රියාවලිය හොඳට පැහැපත් නිරෝගී තත්යකට ඇති වෙනවා.
කොහොමුණත් නිරෝගී ස්ත්‍රියක් නිරෝගී පිරිමියෙක් කියලා සම්බන්ධ වෙච්චාම නිරෝගී පරම්පරාවක් ඇති වෙන්නේ නැද්ද? ඒකයි ධර්මපාල ජාතකයේදී ධර්මපාල කුමාරයා මේ වගේ කුමාරයෙක් කියමු. ධර්මපාල කුමාරයාත් එක්ක හිටපු අනිත් කුමාරයා මලහම ධර්මපාල කුමාරයාට හිනා ගියා. ඉතින් එයාකව මන් දැකලා නැහැ අපේ නම් මෙහෙම බාල කාලේ මැරෙනවා කියලා. ගුරුවරයා හිතුවා ඇයි ඒකට හේතුව කියලා බලා ගන්න ඕනේ කියලා. ඉතින් ගුරුවරයා හරක් අත ටිකක් හරි එළුවර ටිකක් පොඩි බැනගෙන ගියා තාත්තා ගාවට ගිහලා කිව්වා අනේ මේ පුතා පරලෝස සැපත් වෙනවා බොහොම කනගාටුදායක ආරංචියක් කියලා. අර තාත්තා තීනා වුණා. ඒ තාත්තා කිව්වා මගේ පුතා මැරෙන්න විදිහක් නැහැ කියලා. මේ බලන්නකෝ ඇට ටික මම මේ ගෙනාවේ පෙන්නන්න කියලා. එතකොට තාත්තා මොකද කිව්වේ? ඕවා මේ එළුවේ කිව්වේ නැත්තම් හරි කිව්වා ඇට වෙන්නද කියලා පැත්තකට විසි කරන්න එක මගේ පුතා මැරෙන්න විදිහක් නැහැ කියලා. ඒ තාත්තා එච්චරට විශ්වාසයි තමන්ගේ පරපුරේ ඇත්ත අඩු ආශයෙන් මැරෙන්නේ නැහැ කියලා. හේතුව ඇහුවා. මගේ පරපුරේ ඇත්ත දසකුසලේ ඉතිරි නැයි නෙමෙයි. ඒ කියන්නේ වෙනත් විදිහකින් කියනනම් තෙරුවන් සරණ ගිහින් පන්සිල් රකින්න අය තෙරුවන් සරණ නොගියත් පන්සිල් රකින්න අය කර්ම කර්මඵල විශ්වාසයක් ඇතුව. එතකොට එහෙමනම් දස කුසලයේ හැසිරෙන මගේ පරම්පරාවේ ඇත්ත අඩු ආයෂෙන් මැරෙන්නේ නැහැ. මගේ පරම්පරාවේ මගේ කුල පරම්පරාවේ කාන්තාවෝ විශේෂයෙන් දස කුසලයේ හැසිරෙන අය නිසා ඒ ඇත්තන්ට උපදින දරුවෝ බොහොම රූප සම්පන්නයි, බොහොම තේජවන්තයි, බොහෝ කල් ජීවත් වෙනවා, ප්‍රඥා සම්පන්නයි. එතකොට අනුන් ගැන නෙමෙයි කිව්වේ, අනුන්ගේ පරම්පරාව ගැනත් නෙමෙයි කිව්වේ, එයාට විශ්වාසය තිබුණේ තමන්ගේ පරම්පරාව ගැන. මගේ පරම්පරාවේ ඇත්ත මෙහෙම නිසා මෙන්න මෙහෙමයි මගේ පරම්පරාවේ දරුවෝ කියලා. ඔයගොල්ලන්ගේ පරම්පරාවේ කොහොමද? එහෙනම් ඒ කියන්නේ දුස්සීලෙන්දයි ඒ தත්ත්වෙට ඇතුළත් වෙන. ඔయిత වඩා බහැනකයි ඉස්සරහට. දැන් නිරන්තරයෙන්ම ඔයගොල්ලන්ගේ මනස දුස්සීලත්වෙන් කිලුට වෙනවා. දැන් මේ මෙහෙම ඇවිල්ලා මේ මොහොතේ වාඩිලා හිටියට අනිත් හැම වෙලාවෙම මේ දරුකටුන්ගේ පවා නිරතුරුවම මනස දුෂ්ටයි. රැයට නිින්දට යන්නේ දුෂ්ට වෙච්ච මානසිකත්වයක් දරාගෙන. එළි වෙන කල්ම නැගිටින කල් ඒක බලපානවා. බලන්න මෙහෙම. රැත්තන්ගේ ගෙවල් වල රැයට අඩු ගන්න හරි හම්බ කරනවා මිනිස්සු. හරි හම්බ කරන්නේ මොකටද? දුක් මහන්සියද? ජීවත් වෙනවා කියන්නේ කන්න අඳින්න. ඒකෙත් ප්‍රධාන වෙන්නේ කෑම. එතකොට පවුලක අම්මා තාත්තා හරි හම්බ කරලා පවුලක ළමයි ඉන්න. ඒ හරි හම්බ කිරීමේ කෑම බීමේ තෘප්තියක් ලබන්නට නම් පවුලේ ඇත්තෝ එකට එකතු වෙලා සතුටින් ඒ කටයුතු කළ යුතුයිද නැද්ද? දැන් මේ වැඩිහිටි අම්මලගේ ගෙවල් වල ඉස්සර අම්මා දරුවන්ටත් තාත්තට කෑම ටික බෙදලා දරුවන්ට බෙදලා ඊට පස්සේ අම්මත් බෙදාගෙන ඔක්කොම එකට දරුවන්ටත් එහෙම කව කව කෑම කන්නේද? කෑම කනවා. වින්දනයක් සතුටක් නැද්ද? දැන් ඒ විදිහට එකට එකතු වෙලා කෑම කන ඇතු අත උස්සන්න බලන්න ගෙවල් වල. පවුලේ ඔක්කොම එකට එකතු වෙලා එකට කෑම කන. දැන් බලන්න වටපිට මම දගම් මේකම තමයි එළියේ ප්‍රතිඵලයක්. ඔය තුමි හිතන අත උස්සපු නැති අය හැම කෙනෙක්ම දැනගන්න ඔය ඇත්ත වගේ මුස්පේන්තු කාල කන්නි ජාතියක් තවත් නැහැ කියලා. තන්නවද? මොකද ඔය ඇත්ත කෑම පිඟාන අරගෙන ගිහිල්ලා වාඩි වෙන්නේ කොහේද දැන්? ටීවී එක ගාව. ඔය ටීවී එක ගාව වාඩි වෙනවා කියන එක හොඳ එකක් නෙවෙයි. කෑම ටික විශේෂයෙන්ම කෑම ටික අතට අරගෙන කෑම පිඟාන්න ඕනේ. හොඳ රස කෑමක් ගැන ඇහුවොත් කටට කෙලුණක් නැද්ද? ඒ රස කෑම ටික දැක්කොත් ඊට වඩා කෙලුණක් නැද්ද? සුවඳ දැනුණොත් කෙලුණා. ඔගල වෙන්ජනයක් එහෙම හදනකොට හොඳට තුන පහ දාලා සුවඳ ගහන්න වෙන්ජනේ හදන්නේ නැද්ද? කුරුඳු එහෙම දාලා හදනවා. ඒක හදනකොටම මේකේ රසය මේකයි කියලා දැනෙන්නේ නැද්ද? ඔය අම්මලා කී දෙනෙකුට ඇතිලිය හරි මොකක් හරි ලිපේ තියෙනකොටම කට කෙලවුණා නැද්ද? ඒකේ රසය තමයිද දැනෙනවා. මේක ඇත්තෙම පෙරේතකම නෙමෙයිද? ඒ නැට ඒ පෙරේතකමත් අවශ්‍යයි.
ඔය පෙරේතකම නැත්තම් කණේකේ වැඩකුත් නෑ මොකද හේතුව හාමුදුරුවෝ නෙමෙයිනේ දැන් ගිහියෝ රසට තමයි කන්න බලාපොරොත්තු වෙන්නේ නේද ඒක තමයි දුක් මහන්සියල හම්බ කරන එකේ තේරුම හැබැයි දැන් ඔය ඇත්තන්ට එහෙම කෑමක් නෑ බලන්න කෑම ටික කෑම පිඟාන අතර ගත්තහම තමන් හදාගත්ත දේ ගෙදර සුවඳ ගගහ උයපු හොද්ද ඔය ටික දන්නා සුවඳක් වැඩිලා තියෙනවා මේක අතර ගන්නකොට මේ ඔක්කොම පිඟානේ තියෙනවා මේවා දැක්කහම කටට කෙලුණා නැද්ද දැන් ඒවා එකට අරගෙන දාලා අනනවා කන සංඥාවෙන් එතකොටත් කෙල උනනවා දැන් මේක අරගෙන අනලා කට ඇතුලට දාලා හපනවා හපනකොට අර කෙලත් එක්කලා මිශ්‍ර වෙමින් ඒක කැටියක් බවට පත් වෙනවා ඒ කෙලත් එක්කලා මිශ්‍ර වෙලා මේක කුඩු වෙලා කෑලි වලට කැඩිලා හැපෙනකොට ඒකේ රසය ඔක්කොම දිවට දැනෙනවා දිවට දැනෙච්ච ගමන් දිවෙන් යවනවා මොළයට සංඥාව රස සංඥාව යවනකොට ඒ සංඥාව බඩට දෙනවා කොහොමද දෙන්නේ ඔන්න දැන් කුට්ටියක් එනවා උඹට ලෑස්ති වෙයන් මේක අඹරන්න ඒකේ අඹරීමක් සිද්ධ වෙන්නේ ඒ අඹරන්නට දැන් ඒක ලෑස්ති වෙනවා මොකද අර සංඥාවත් එක්කලම ඊගාවට එතන ජීර්ණ යෂ ක්‍රියාත්මක වෙනවා අර ආහාරයට ලැබෙනවා ඒවත් එක්කලා එතන ක්‍රියාත්මක වෙනවා ඊට පස්සේ විරූපේක බඩවැල් හරහා යනකොට ඒකේ ඕජාව බඩවැල්වලට උරා ගන්නවා දැන් හැබැයි රූප වාහිනිය බලාගෙනයි කෑම කාලා තියෙන්නේ රූප වාහිනියේ ටෙලි නාට්‍ය චිත්‍රපටියව බල බල කෑම කනකොට ඒකේ තියෙන්නේ රාග ද්වේෂ ඒ දෙක තියෙනනම් මෝහ බලන්න සමහරක් වෙලාවට ඔයත් මෙහෙම කන්න ගත්ත කෑම එක දැන් අපිටම කොල්ලයි දුෂ්ටයයි අතර එන ෆයිට් එකක් යන වෙලාව ඈ දැන් මේක වෙනකොට කෑම ටික අන්ලක් කටද ගන්න අතරේ මේක මග තියාගෙන කට අරගෙන අරක දිහා බලාගෙන ඉන්නේ නැද්ද ඈ එතකොට මොකද්ද දැන් රහ අර දුෂ්ටත්වයේ රසයි ඒකෙම ඇති වෙන හෝමෝනයන් මොකද ඒ ආවේගය තුළ ඇඩ්‍රිනලින් වල ක්‍රියාකාරීත්වය වැඩි වෙනවා. මෙතන එතන ආවේගයක් තියෙන්නේ. ඒ වැඩි වෙච්චාම ඒ හෝමෝන දුෂ්ටතාවය කෙලින්ම තමන්ගේ ආහාර ජීර්ණයට බලපානවා. දැන් ආහාර ජීර්ණය වෙන්නේ අන්න අර දුෂ්ට හෝමෝනයන් සහිතව. දැන් උරා ගන්නකොට උරා ගන්නේ අර දුෂ්ටත්වයේ ජීව රසායනික පදාර්ථයන් තමයි උරා ගන්නේ. ඊට වඩා හොඳ දිග ලස්සන වැටකොළු ගෙනල්ලා පතෝල ගෙනල්ලා වම්බුට ගෙනල්ලා මොකද පණුවෙක් විදලා නැති ඒවා ඒව නේද ගේන්නේ සල්ලි දීලා මොනට සල්ලි දීලා අපි ගේන්නේ සත්තු කවුද නේද ඉතින් ඒව ගේනවා ඒව ගෙනල්ලා යාගෙන කනවා ඇයි ඒව පණුව කාලා නැත්තේ මට බෙහෙත් ගහලා බව හොඳටම දන්නවා එහෙනම් පණුව දන්නා බෙහෙත් ගහපුවා විසයි කියලා නර පණුව ඒක දන්නේ නෑ නර පණුව අර වසයවම තොර තොර ගෙනල්ලා කනවා එතකොට ඒකත් ආහාරයට සම්බන්ධ වෙනවා ඊට පස්සේ ජීර්ණ පද්ධතිය ජීර්ණ ක්‍රියාවලිය හරියට සිද්ධ වෙන්නේ නැති වෙනකොට අර විෂ ක්‍රියාකාරීත්වයත් එතන සම්බන්ධ වෙනකොට ජීර්ණ ක්‍රියාවලිය හරියට සිද්ධ වෙන්නේ නැති හින්දා ආමාශයේ නොයෙක් ප්‍රශ්න ඊගවට ගැස්ට්‍රයිටිස් තිරණේද දැන් ගොඩක් ඉස්සරත් ඒවා තිබුණා නමුත් බොහොම කලාතුරකින් කෙනෙකුට දැන් 90%කට වගේ තියෙනවා ගැස්ට්‍රයිටිස් ඊගවට එතනින් නවතින්නෙත් නැහැ ආතරයිටිස් වගේ රෝග. ඊගාවට ආහාරයේ හරියට දිරවන්නේ නැති වෙනකොට කෙලීම බලපාන්නේ ලේවල සීනි. ඒක බලපානවා ඊගාවට ආහාර දිරවීම හරියට සිද්ධ වෙන්නේ නැහැ අර කියන යසත් හින්දා විසත් හින්දා අක්මාවට බලපානවා. අක්මාවේ ක්‍රියාකාරීත්වය හරියට සිද්ධ වෙන්නේ නැති වෙනවා. ඊගාවට අක්මාවේ ක්‍රියාකාරීත්වය හරියට වෙන්නේ නැති වෙනකොට කොලෙස්ටරෝල් වැඩි වෙනවා. කොලෙස්ටරෝල් වැඩි වෙච්චාම බ්ලඩ් ප්‍රෙෂර් සීනි මේකයි දෙක එකතු වෙච්ච නිසා බ්ලඩ් ප්‍රෙෂර්. ඒතර ඔය එක්කල සීනි වැඩි වෙන්න මානසිකත්වයේ තව නරක වෙනවා. ආවේග පාලනය කරගන්න බැරි වෙනවා. ඒක තවත් නරක පැත්තටම හැරෙනවා. අන්තිමට වකුගඩු නරක වෙනවා. වකුගඩු නරක වෙච්චාම පත්තරේට දානවා මට වකුගඩුවක් දියෝ කියලා. මොකද මේ හේතුව මේ මිනිස්සු හරි තරහයි තමන්ට වකුගඩුවක් නැති හින්දා අනුන්ගේ එකක් හරි අරගෙන තාගන්නයි හදන්නේ. අර විදිහට වකුගඩු දෙකක් තියෙනකොට කැමති නෑ. ඉගෙන මේ දෙකක් තියෙනවා මට එකක් දීපන් කියලා. බලාගෙනයි වකුගඩු දෙන්නේ
දාන චේතනාව නැති කරනවා නෙමෙයි. හැබැයි දරු පවුල් එහෙම තියෙනවා නම් පොඩ්ඩක් පරිස්සමෙන්. වගකීම් තියෙනවා නම් පරිස්සමෙන්. මොකක්වත් වගකීම් නැත්නම් බෝසත් පාරමිතාවල් පුරන්න ඕනේ නම් ජීවිතයේ ආශාව අතහැරලා වකුගඩු දුන්නට කමක් නැහැ. නමුත් තව තවත් දේවල් මේ ජීවිතේ යුතුයකම් ඉෂ්ට කරන්න තියෙනවා නම් පොඩ්ඩක් කල්පනාකාරී වෙන එක හොඳයි. දැනට වකුගඩු දීලා සනීපෙන් ඉන්න ඇත්තෝ කීප වෙනෙකුත් ඉන්නවා. ඒ අතර ඉන්නවා වකුගඩු දීලා ඇවිදින්න බැරි වෙච්ච ඇත්තෝ ඉන්නවා. ඒකෙන්ද පරිස්සමෙන්. පින්නත්නේ දැන් කොහොමද රූපවාහිනිය? දැන් ඊගාවට එතන විතරක් නෙමෙයි මේ පැටව ටික ඔක්කොම මානසික රෝගීන් දැන් මෙහෙම හිටියට මේ දුවලා මේ පුතාලා තාම දොස්තර මහත්තයා ගාව උමනාවක් උනේ නැ යන්න. ඒත් ඔය පුතාලා ඔය දුවලා හැමදාම කාටුන් බලනවා නම් එහෙනම් ඔක්කොම මානසික රෝගීන් පිස්සු. දැන් අත් බැලුවොත් මෙන්න මේ ගලන් කියන්න බැරි නැත්නම් මේ ළමයින්ගෙන් කී දෙනෙක් ඉන්නවද